මේ බබා මං මැජික් එකක් පෙන්වන්න යන්නේ. කොහෙද මැජික් කරන්න ගත්තේ? දැන් මැජික් පුළුවන් මට ටිකක්. හරිද? ඔන්න මෙහෙමයි කරන්නේ. මුලින්ම ඔයා හිතා ගන්න ඕනේ සතෙක්. හරි. සතෙක්. ඔන්න ඔයා හිතාගත්ත සතාව මම ලියනවා. හරිද? ඔන්න ආන්සර් එක. දැන් ඔයා කියනවා ඔයා හිතාගත්ත සතා කවුද? අලියා. අලියා. හරි. දැන් හිතාගන්න පාටක්. පාටක්. හරි. මොනවද ලියන්නේ? ඔයා හිතාගත්ත පාට. හරි පාටක් හිතාගත්තා. ඔන්න ඔයා හිතාගත්ත පාට. හරි. දැන් කියන්න ඔයා හිතාගත්ත පාට මොකද්ද? කහ පාට. කහ පාට. ඔව්. දැන් ඔයා හිතා ගන්න ඕනේ පැත්තක්. ඒ කියන්නේ උඩද යටද වමද දකුණද එහෙම කියලා පැත්තක්. හරි. හරි. කියන්න. හරි. හරි, හරි, හිතාගත්තා, හිතාගත්තා. ඔන්න ඔයාට දෙනවා පැත්තේ ආන්සර් එක. හරිද? දැන් ඔය ඔක්කොම ටික අර මට දෙන්න. මොකද්ද කරන්නේ? දැන් මේක මික්ස් කරන්න ඕන. ඕම් රින් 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 රින්. නෑ එන්න එපා නේ, මේක සිරා මැජික් එකක් ඔයාට තේරෙයි තව ටිකකින්. දැන් කියන්න හිතාගත්ත සතා මොකද්ද? අලියා. ඈ? අලියා? දැක්කා? කොහොමද ගෙස් කළේ? මට වගේ ගෙස්? නෑ හැ හිත කියවන්න පුළුවන්. ඔන්න හිතාගත්ත පාට කියන්න. කහ පාට. සිරාවට. ඒකනේ කිව්වේ හිත කියවන්න පුළුවන්. සිරාවට. සිරාවට කහ පාට. ඉතින් මං ඔයාට දුන්නානේ ඔය. හරි. දැන් හිතාගත්ත පැත්ත කියන්න. උඩ. කොහොමද මේක එක දාගත්තේ? මට ඔයාගේ හිත කියවන්න කහ පාට අලියා තුනම.